స్వామీ మహాశయ శ్రద్ధ బుద్ధి సంపాదించినటువంటి వాయుగుల శ్రీ సుమంగళ మధ్యస్థాన్ని మూత్ర గారి దాసి గారి దానం చేసిన అవస్థ తిరుమతి నా దానం చేసిన సుందరం సత్యము సాధు భార్యతో నమో తస్స భగవతో అర్హతో సమ్మా సంబుద్ధస్స నమో తస్స భగవతో అర్హతో సమ్మా సంబుద్ధస్స అంటే మే సమ్మాదిట్టి కమ్మశకత జ్ఞాన సమ్మాదిట్టి సమత సమ్మాదిట్టి విపస్సనా సమ్మాదిట్టి మగ్గ సమ్మాదిట్టి ఫల సమ్మాదిట్టి తదుపటి స్వామీన్ వాళ్ళే శ్రద్ధ బుద్ధి సంపాదించి అప్పటి సర్వజ్ఞ శాసనయ్యి సమ్యక్ దృష్టి అయితే అతని జాపత్ ఇప్పుడు దక్మట లోపు విశేషతనకి ఆర్యష్టాంగ మార్గ పటంగాన్నిమే సమ్మాదిట్టి ఏది బౌద్ధివాసే ఇక దాన్నాయ సమ్యక్ దృష్టికి వచ్చిన అంతత్తు విద్యా దృష్టికి వచ్చిన క్లియర్ అది మీ సమ్మాదిట్టికి యహపత్ దక్మ పురుల్ దక్మ సమ్యక్ దక్మ గక్ష్యం దయా ఇక ఉత్పత్తి బౌద్ధించి పంపిణీ అప్పటి లభిన్నాయి ఇక ఇటు వచ్చి ఇక ఉపయోగంలోనే ఇక దీవుని దీవును కరంలోనే చెన్న కొట్టమని ఇది నియమ సారు ఫల బాగా అనుకుందాం. ఇది దృష్టి విషేట వివిధాకార లంగావీం క్రమతీయం సమాధిక ఇత్యాది దృష్టి హెట దిగాత్మాగ్యం సమ్మాదిత్య దీగనికాయ బ్రహ్మజాల దృష్టి సంగ్రహకలకి సమాధి సారిపుత్ర స్వామి వాసే దృష్టి విషి విశాఖమేకట విస్తరణ దెన్ మన మాతృకాకర పూజయట పహ పెన్నులు ఇది ఏ పహ మంగితనవా అప్పుడు మీ వాళ్ళు తిరిచాక్రిక దేశాంగది తేరు గనీమిట పాసు ఇచ్చారా ఇది ఇసల్లామ ఈ పహక్ వశం దృష్టి తలకనకొట ఇసల్లామ దేశనాకరాన్ని ద్విపత్రాన్ని మీ కమ్మశకత జ్ఞాన సమ్మాదిత్య ఏమనత్నం కలకలదే పలపలది హొందకి ఇరువత్ హొంద ప్రతిఫలం లభినవా నరకకి ఇరువత్ నరక ప్రతిఫలం లభి ఇది ఇక ఇవన్నీ దక్మక్ నెతికి నడిపినవా అమ్మ సమ్మోహే ఎలా కానీ నెమగిన దాంచు వాళ్ళు బల్ల మరల బలలు మరల అడగమంటే తల్లి అమ్మగారు బల్ల తల్లిని ఆవు ఆవు కానీ అయితే ఏళ్ళో కిసీమ విభాగకి తొరవ కర్మీ సకాలపడే అధాన్ని నెతువ కరణవా పలు పనులు వేడ జడ వేడ ఎదుగుట ఏర్పాటు ఆచార ధర్మ విద్యను ధర్మ దుర్లభమైన శిల్పతి కార్యం ఇవ్వలు కానీ శిల్పతి కార్యం కమాన్నే అమిట అతమిట కాశి పడినట్టు గహంపేరవాళ్ళం దావ సత్కార సమ్మానికులు గహంపేరవాళ్ళం అయితే ఏమైనా బాగా కొట్టి సమహార బౌద్ధ్యం బావా ఈ కర్మే సాకరం ఫలి కన్నా కీన ఇవిషమే హితియా దవచ వెతి వేలావ కీన తమం కన్న దేట వగ వేయినే సదాచారాత్మక వగవీమక్ నే ఇవి వంగ వినమనం బౌద్ధోదయం కట్టడం గెట్మక్ అంటే వెళ్ళి ఇరాక్నే గెట్మక్ అంటే ఉంటే అనివార్యం ఎక్కడికి కట్టి దేటం అవీర్ బౌద్ధ నేత కట్టి బౌద్ధ బౌద్ధ అత్ర కన్నీ అవి అన్యాయం కట్టి కట్టే ఏ హమేకి దీమ వెళ్ళి వేరే బౌద్ధ ఇవ్వద బౌద్ధాలు మీరు అస్సలు మీ దారం చేసిన ప్రతి ఏషా నొదన్నా కమీ ఆశీర్వాది అవి కట్టి పొడి వరగనే దాపెన కాదు ఈ కినాట ఎదులత ఇతరులు హరియట రండు ఇతరులు హరియట పశ్చాత్త ఇతరులు హరియట భయం ఇది మీ కమ్మశకత జ్ఞాన సమాధి తీనమన మీ భయాపిక ఎన్ని కౌరుకరుపుతే కదా మీ ఒకటి మీ అందుకు చెప్పట హరి అన్నే నువ్వు ఏ వాళ్ళ ప్రతిపట హరి అన్నే కాటో తొలకండి వ్యాపి కలుపుతుంది ఇక బుద్ధి అంతలిక్కైన సముద్ర మధ్య పంపదానం వివరం పవిష్ నవిద్యీశో జగతి పదేశో దత్తంతితో ముంచయ్య పాప కమ్మం కదా అభి
10 පන්ති ඉන්නකොට බුද්ධ ආගම විශේෂිත ඉගෙන ගත්ත මේ ධම්මපද ගාථා. අපි අන්තරීක්ෂයේ ගියා. ග්‍රහ ලෝක අතර මැදට ගියා. නැත්නම් අන්තලීක්ෂයේ. සමුද්ද මැදේ මහා මූද මැදට ගියා. නබබදාන විවරම් පරිස්ස. පර්වතයක තියෙන ගුහාවකට වෙලා හිටියා. වෙන්න තියෙන කර්ම පරිස්ස. ඒක වළක්වන්න පුළුවන් තරක් මේ බුදු තලයෙන් පොළවේ තලයෙන් පුත්‍ර ජනන්සි දකින්නේ කොතන හිටියත් කර්ම ඵල දෙන්න. ඉසාරකල කර්ම ඵල දෙනකොට අපි අරයට මෙයාට දෝස් කියලා පඳුරු ගැට ගහලා දෙවියන් යදලා හරියන්නේ නැහැ. මේක බාර ගන්න බැරි කම්මස කතා ඥාන සම්මාදිට්ඨිය නැති නිසා. ඉතින් කම්මස කතා ඥාන සම්මාදිට්ඨිය ගැනත් මත ප්‍රකාශ කරන මම ඒකත් මතක් කරා. ලෝකේ තාම සුළු පිළිසයි කර්මීසා කර්ම ඵලය දාන. ඉන්දු ආගමක උදාහරණයක් විතරයි අදහන්නේ අනික සීල මාර්ගම් දේවාගම් කිසිම තැනක අපි කරලා දෙනීමේ බලපෑම දෙයනසික මනස. ඒකට අපිට වග වෙන්නත් බෑ හික්මනක් දරෙකුත් නැහැ. ඒසත් දෙයන දිගේ භක්ති විතරයි අවසාන තියෙන්නේ. අපේ එකේ එහෙම නැහැ. අපේ කය වචන හිත අසුරව ගත්තොත් අපිට කොච්චර කාලකන් ජීවිතයක් ලැබුණත් අදින් ඉඳලා පටන් ගන්න පුළුවන්. කදාක ප්‍රමාණයි. ඉතින් මේක කරගෙන යනකොට කර්මේ සහ කර්මඵලයේ පිළිබඳ හැඟීමකින් කරගෙන යනකොට ඉතාමත්ම කලාත්මකින් කෙනෙක් මේ සතුන් මෙරී වර්කාන්තිලියෝ කාමීත්‍යචාරේ බුරු කේලන් විශ්වචන පරිශවචන කියන මේ කායික මානසික අකුසල කර්ම භයානක අකුසල කර්ම දරුණු අකුසල කර්ම සමාජයේ හලහත්තන කල්පිතල කර්ම වීතික්‍රම මැත්තේ අකුසල කර්ම නොකර ඉන්න පෙළඹුණා කියලා ඉන්න මම කියුවොත් අනිවාර්යයෙන්ම විඳවන්න වෙනවා. එතකොට යාට තේරෙන්න පටන් ගන්නවා මේ කයින් සතෙක් නොමෙරුවාට කයින් හොරකම් නොකෙරුවාට කයින් මාම කාමීත්‍යාචාර නොකරුවාට හිත නිතරම අරයට එක තරහෙන් ද්වේෂයෙන් ක්‍රෝධයෙන් පැහැවෙනවා. නැත්නම් අරදී මට වෙනවා නම් හොඳයි කියලා කැදරකම හිතේ තියෙනවා. කාමීත්‍යාචාර කියලා මේ නිදෙන කිසි කෙනමයි තුන ගන්න නැති වුණාට රූප බලන්න ආසාවක් තියෙනවා. විවිධ රූප විවිධ ශබ්ද ගන්ධ රස පහස ඉතින් අපි ගෙදරකට ගියාම රූප බලන උපකරණ ගොඩක් තියෙනවා. බලන උපකරණ එක වෙනම කතා. ශබ්ද අහන උපකරණ ගොඩක් ගෙදර පුරවගෙන. ඊගාස සුගන්ධ සුවඳ කියන දෙන මිලව පුරවගෙන ඉන්නවා. රසම සවුරු දිව පුණ්‍යවන්ත පුරාති. පොට්ට මෙට්ට ඇඳ යාන වාහන පුරවගෙන විතීක වැඩියෙන් කියන එක නේ පොතක් තියෙන්නේ. ඒක වැඩියෙන් පැව කරගන්න එක නා පොතක්. වැඩියෙන් හිත කාමයේ අභිරමණය කරන එක නා පොතක් කියලා තමයි අපි ඉස්කෝලේ ගන්න. ඉතින් ගෙදරකට ගියාට පස්සේ අපිට පේනවා අපි බුදුන් අදහන සතිය පිටවල දේවල් ගෙදර ඉඳන් කරන්න බෑ කියන ධර්මයක්. ගෙදර ගියොත් තන් දරුවා තමයි. ඉතින් ඒකවල මේ අම්මලකට ඥාන සමාධියට මොකද වෙන්නේ? අපි ගෙදර ඉන්නකොට ඒක දුකතිය. පන්සල් ගොඩ ආයෝජන දාගන්නවා වගේ දාන. දැන් බාපලේ දාගන්නවා වගේ අන්තර දිනවල දාගන්නවා කියන ඥානයක් ගන්නවා මොකද කියලා කියන්නේ සම්මතගතා ඥාන සම්මාදිටිනේ යම් කිසි කෙනෙක් හිතුව අපි ඒක තේරුම් අරගෙන කොහේදිත් වගේ පරිසම් වෙන්න ඕන කියලා යාර කියනවා මේ පිටින් වීටි ක්‍රමයේ නෝනන්ට හිත ඇතුළේම කැකෑ වෙනවා වර්ගිනම් හරි උත්සාහ කෙලස් කියලා මේකට මොකද්ද කරන්න ඕනේ කියලා දුෂ්වහන්සගෙන් අවුරුදු දෙන්නා සඳහන් කරනවා සමත සම්මාදිටිය කියලා එකක් කම්මචකත සමාධිත්‍ය ඉක්මෝපකේකට සමච සමාධිත්‍ය ගන්න පුළුවන් ඒකෙදි කරන්නේ අපි දන්න උදාසීන පිටසයිත එක්ක අරමුණු විතර සිට පවත්තලා අර හිතේ විවිධ අරමුණු ගැනීම පුළුවන් තරම් අඩු කර ගන්න බෑ දන්න නික්ලේශී උදාසීන අරමුණු කෙරේ පවත්තන ගමන් විවිධාකාරවල දේවල් පිටේ අනේක අඩු කර ගන්න බලනවා ඒක හරියට මේ ගැලෙන් ගින ගම ගෙදරක බැඳ සිටිනා කුඩු ගවයෙකු වෙතට ඔබ හිතගෙන යන හැකිවේද කර්ම කවිතර දැන් පවසන්න ඒසයි ඔබේ හිත ඒ බව දැනගන්න අපේ හිත කුඩු හරි උදාහම විශේෂයෙන් පහන මැදට දාඩ පස්සේ හිත ඔජ දාන වැඩි හිත ඇතුලේ ඔක්කොම මේ වීතික්‍රමයේ නෝනට හිතේ පැහැවෙන ගතිය තියෙනවා ඉතින් මේක බලන්න ඕනේ දැනගන්න ඕනේ මේක පිටපත විද්දු මේක තිබුණත් අපි මුර්ගයෝ මේක තිබුණත් අපි තිරිසන්ලු
ඉතින් අපි ඔච්චර ලස්සනට අතපය බැඳගෙන තියාගෙන හිටියත් කියලා යම් කිසි කෙනෙක් මේ කම්මස්සගතා ඥාන ධර්මාදී කිමන්ද සමත සම්මාදිත්‍ය වඩනවායි කියලා හිතුවා. එතකොට යා හිත විනාඩි 10ක් 15ක් 20ක් 30ක් කාලමනේ ඉන්නේ. අල්මනේ පවත් ගන්න පුළුවන් නේද අපි කියනවා ඒක කම්මස්සගතා ඥාන සම්මාදිට්ඨිය මතින් වැඩෙන සමත සම්මාදිට්ඨිය. ඉතින් අපි හිතන්නේ ඒකටම කට්ටියක් බුදු ඉතිදිලා ඇති ඒගොල්ලන් තමයි ඒක තියෙන්නේ අපිට පෞල් වාර කරදර තියෙනවා දඹදරුවෝ ඉන්නවා අපිට ඒක කරන්න බැහැ කියලා. මෙතන ඉන්න ඕකට අපි දන්නවා 56 ට ඉස්සෙල්ලා මුලපෑයි ටිකක් නැත්තම් 6-4 දේවි ටිකක් ඒ කාය භාවනා තිබුණේම නැහැ. පහන කරන්න ඕනේ කියන කතාවක් තිබුණේ නැහැ. අපිට කිව්වේ දැන් මොන 2500 ආවා. ඒක ඇති 2500 දැන් ඉතින් නැති 2500 දැන් ඉතින් කරන්න දෙයක් නැහැ. බුද්ධාගම පිළුණු වෙලා. බුද්ධාගම කුස්කාලා. බුද්ධාගම මලකඩ කාලා. දැන් කරන්න බෑ කියලා අනේ ඉස්සරහට ඉන්න ජනතාව ගැන හරි ශෝකයෙන් ගත කරනවා. නමුත් ඇත්තටම කියනවා නම් බුද්ධාගමේ මේ බුද්ධ ජයන්තිය පස්සේ තමයි ඔය භාවනා නැගිටලා. ඒසා දැන් ඉන්නවා බෑයෙන් පිටින් සමත සම්මාදිට්ඨිය ඇති කරගන්න. මේ කලබල කාහි මේ දූෂිත ලෝකයේ ඉඳගෙන අරමුණ මේක පාටක් කරනවා. ඒ එතන ගියාට පස්සේ තමයි තේරෙන්නේ තිරිසනන් තිරිසනු බව අපි උගන්න වැඩි කරනවා. නමුත් තිරිසනු කවදාකවත් සමතයක් ඇති කරන්න බෑ. අපි කිව්වොත් මේ මුළු සබාවම එක්කෙනෙක් කියලා දේ අහගෙන ඉන්න සමතේකට පත් කරන්න කොච්චර අමාරුද කියලා. පොඩ්ඩක් මෙහෙනින් කවුරු හරි නැගිටලා ගිහින් දෙන්න දෙන්න කච්චුච් වගේ පිළිකට මල්ල හොල්ලන්න පටන් ගන්නවා. ඇවිල්ලා කිංගුත් දේම කතා කරන්න එපයි කියලා තරහයි. මෙතන ආවේ අපි මේ ගන්ධබබේ කතා කරන්න නෙමෙයි එනම් පොළට යන්නේ. නිකන් පාරේ පොළ තමයි. මේකේ අපිට පුළුවන් නම් කවුරුත් මෙහෙම ආසනේ නැතුව ඉඳදී නිසද්ද වෙයි. සමතේකටපත් වෙන්නේ සබහව සමතේකටපත් කරන්නේ මේකේන සමත සම්මාදිත හැම කෙනාම කී කර වෙන්නේ slowly mindfully silently කරන දෙයක් නැවතීලි කරන්න සතියේ කරන්න විසද්දව කරන්න ඉතින් ඒක ලබන්න බැරි දෙයක් නෙවෙයි මේක වැඩි ඉස්සරගේ හිතයක් කරන්න පුළුවන් ඒ මේ කවුරුත් පටවලා පිටපස්සේ කිවිතක් තියාගෙන ඉඳලා ගහර බලන කරන එක නෙමෙයි මේ කියන්නේ විස දන්නවනම් ශිෂ්ට සමාජයේ සත්තු වගේ නෙවෙයි දින උපදේශක රැකෙන කියලා සබහව සමතේකටපත් කරන්නේ වාද විවාද කරන්නේ නැතුව. අන්න එතකොට පේනවා අපි කියන්නේ මේ සීලාචාර තමයි. අපි කියන්නේ මේ බෞද්ධ සංස්කෘතිය. අපි කියන්නේ මේ සීතල ගතිය. අපි කියන්නේ මේ සීලය සල්ලුලින් නැත් බෑ. එහෙම වුණොත් මේ පිටේ නඩත්තුවට තිරසනුල තියෙන ප්‍රශ්න නැහැ. අපි කියන ආයේ එක්කනාගේ විවේකී අරසා කරලා විවේකී එක්කනාගේ නිසද්දභාවයේ අරසත් කරලා අරසම ඉන්නේ කටි. එතකොට තේරෙනවා එහෙම සමාජයක ඉන්න පුළුවන් නම් ජීවිතේම ඔච්චර සාන්ති කරගන්න. අපි එක්කෙනෙක්ගේ භාවනා කරන්න ගෙදර ගියාට පස්සේ අනිත් ඔක්කොම දෙකට කපොක් මාළුවා. එළියට දාපු එල්ලෙදි මිලුවා. දෙකට කපොක් පනුවා වගේ නලියනවා. ඉතින් එතනදී ඉතිත් අපිට මේ සම්මාදිට්ඨියක් නැත්නම් හිත සමතේකටපත් කරන්න පුළුවන් නම් ඒක ලොකු ආශ්චර්යයක්. නමුත් ඔක්කොම මේ වගේ එකක් තියෙනවා නම් ඒ සබාව දේව සබාවක් වාගේ. බ්‍රහ්ම සබාවක් වාගේ. එතකොට මේන පටන් ගන්නවා අපිට අපේ සුභ සිද්ධිය කටයුතු කරන්න පුළුවන් මේ කම්මසගතා ඥාන සම්මාදිට්ඨිය සමත සම්මාදිට්ඨිය ඇති වෙලාවේ විතරයි. ඒව නැත්නම් රණ්ඩු සරුවලේ විතරයි තියෙන්නේ. වැඩිම ගහපාදීම විතරයි. තමන්ගේ වදන භාගයක් නැහැ අර්ථ කුසලයක් නැහැ අර්ථ සිද්ධියක් නැහැ කරුණාවක් නැහැ මෛත්‍රියක් නැහැ ඉතින් ඒ ඥානය පහළ වෙන්නේ චිත්ත සමාධිමත් වෙන්න. උතුරු ජානසේ සඳහන් කරලා තියෙනවා දීකඩක රැලිමාලා නැත්තම් මඩකලවන්ගිලා නැත්තම් වර්ණකලවන්ගිලා නැත්තම් ඒක පැහැදිලි නැත්තම් වතුර මූණ බලනකොට මූණ පේන එකක මූණ පේනවා. ජලාශයේ අඩියක් තියෙනවා. එහායි උනේ ඡායාවක් තියෙනවා. ඒක මඩ කලවම් ගලක් තුනක් වර්ණ ගැන් ගලක් තුනක් පැලිනේ ගලක් තුනක් පැහැවන්න පටන් අරගත්තොත් තේන්නේ.
ආන්නි වගේ තමයි අපේ ප්‍රകൃතියවත් අපිට පේන්නේ නීවරණ පහ තියෙනවා. ওই නීවරණ වල තමයි පරිඋත්ථාන කෙලිස් කියලා කියන්නේ. මේ පරිඋත්ථාන කෙලිස් නැත්නම් කරගන්න පුළුවන් හිතක් ආවොත් අපේ හිත දුරට බලන්න කෙනාගේ මූණ පෙන්නේ නැහැ. අතුල පෙන්නේ නැහැ. පිළිබිඹුවක් පෙන්නන දෙයක් වඩපත් වෙනවා. එතකොට චිකිත්සනාගෙන් අපි වෙනස් වෙනවා. චිකිත්සනාදීම අවස්ථාවක් කැපෙනවා. යාගේ මුළු ජීවිතේම කියන්නේ මේ ආහාර, නිද්‍රා, බය, මෛතුන කියන ධර්ම හතර විතරයි. දැන් මෙවැනි ධර්මතාවයක් තියෙන මනුෂ්‍යයෙක් විතරයි. මනුෂ්‍යයෙක්ගේ තේ ධර්මතාවය නැත්තම් චිකිත්සන් තමයි ඒක. ඒකට අපි මේ ත්‍රිසම් පැත්තට දැන ගන්නනේ ධර්මයේ පැත්තට දැන ගන්නනේ කියන්නේ මේ සමත සම්මාදිටිය තමයි තියෙනවා. ඉතින් යම් කෙනෙක් සමත සම්මාදිටියක් ඇති කරගෙන ඒකේ ඉඳලා බැලුවොත් අපි මේ අල්ලන්න හදන්නේ తాවකාලික දේවල්. අපි අල්ලන්න හදන්නේ කුණු වෙන දේවල්. අපි අතහරින්නේ නෛර්යාංශද. අපි අතහරින්නේ ස්ථිර ධර්ම දෙකක්. ඒක තමයි පවු කරනවා කියන්නේ. පවුල් කරනකොට අපි ඇත්තටම සම්පූර්ණ සීරම ඇතරලා යන්නේ නැහැ කුණු වෙන. ඒනකොට අපි සතිය පිටවන්න බෑ, බර භාවනා කරන්න බෑ, ඉඳගෙන ඉන්න හම් වෙන්නේ නැහැ, ධම්ම කරන්න හම් වෙන්නේ නැහැ, කිසිම ගාතස්සු මේ වැඩ කරගෙන ඉන්න එකයි තියෙන්නේ. ඉතින් කොයි වෙලාවක හරි ඒක ලස්සනට පස්සේ පේනවා සුදේකල ඇඳ වෙනකන් කඹරන මී අරක් වගේ. මැටි පාගන ගොන්නු වගේ මේ පැත්තට රවුම් තුනක් කරගෙන ඊට පස්සේ අනෙක් පැත්තට රවුම් තුනක් කරගෙන ආය රවුම් තුනක් මේ පැත්තට කරගෙන ආය රවුම් තුනක් කරගෙන. ඔය මැටි පාගන පේනකොට ගහලා ගහලා කොണ്ട് ගැහුවට අහන්නේ නැහැ. කඹරන මොකද කියන්නේ? ඊට හපන් ගෙදරක් වැඩ කරන්න ගියාම අපිට. නමුත් හොඳට විවේක වෙන්නේ කරන් තේරෙනවා. ඒකත් ඕන තමයි. හැබැයි මේ සුඛ දීතිය බලපන්. කියලා බලනකොට පේනවා මේ අනිත්‍ය දේවල්, දුක් වෙන දේවල්මයි රැස් කරන්නේ. නිට්ටය සුඛයක් වෙන දෙයක් කරගන්න වෙලාවක් නැහැ ඒක. මේ දෙකෙන් වැඩියෙන් අපි තෝරන්නේ ගෙදර දොර ජීවිතය තමයි. අර විදීක වෙලා අරණීගත වෙලා මන භාවනා කරන්නේ ජීවිතේ හොඳයි තමයි. හැබැයි තින් ගෙදර වැඩ තියෙනවා. දැන් කට්ටිය ගිහින් ගෙදර යනවා. යන සයිස් හරිදදී. ඉතින් මෙන්න මේක තේරුණාට පස්සේ තේරෙනවා මේ තරම් විවේකයක් දෙන බුදු කෙනෙක් පහළ වෙච්ච ලෝකේ මේ තරම් විවේකයක් දෙන්න පුළුවන් මනුස්සත්ව ප්‍රතිලාභයක් ලැබිච්ච ලෝකේ මෙච්චර ක්ෂණ සම්පත්තිය තියෙන ලෝකේ මෙච්චර සතුරු සද්ධර්මයෙන් සතුරු ආශ්‍රය තියෙන ලෝකේ සත්‍යත්ම ශ්‍රවණය කරන්න පුළුවන් ලෝකේ ඇවිද තියෙන ලෝකේ තියෙදී අපි ඉන්නේ කොහටද අදින්නේ? අපි කියලා කාටවත් දොස් කියලා වැඩක් තියෙනවද? අන්න ඒ ඥානෙ පහළ වෙනකොට මේ මේකේ මෝඩකමට, තකතිරුකමට, කර්මයට හේතුව මමමයි පිට කෙනෙක් දෙවි. අවිද්‍යාවයි තෘෂ්ණාවයි කියලා අපි ඒකට කියනවා. විපස්සනා ධම්මාදී විපස්සනා ධම්මාදී කියලා ඉතින් ඒක කරන්න පුළුවන් මනුස්සයෙක් විතරයි. ඉතින් තමයි අර එතකොට මේ වගේ දුගුරු ඇඳගෙන පැත්තකට වෙලා වහුරු බල කාගෙන බවුල කාගෙන ඉල කියලා පැත්තකටලා ඒකට ගත කරනවා. ඉතින් විපස්සනා සමාධියට වඩනකොට අපි මේ ඇසුරු කරන සතිය ක්‍රමයෙන් මෝරනවා. මෝරණවද එහෙම නැත්නම් ඒක සිව් වෙනවද කියලා කියන්නේ බෑ. ඒ සතිය හරියට රත්තුණු කිවිද පොත්ත ගලවනවා වගේ. පිටර තියෙන පොත්ත හරි සැරයි, හරි පැඟි. ඒක ගලවන්න පස්සේ ඒ වගේම සිව් පොත්තක් කරපේ. ඒක ගලවන්න පස්සේ තවත් සිව් පොත්තක් කරපේ. ඒ කියන්නේ තවත් සිව් පොත්තක් තියෙන අන්තිමට ඔගොල්ලෝ දින පල්ලෙහා ගවන්න වෙනවා කියලා ගහන්න ගත්තොත් කර්ම නියුයි. අන්තිමට බලනකොට කාර පද්ධතියක් නැහැ. ඇතුලේ තියෙන ජොල් පොරක් නැහැ. ගොබයක් විතර. ඒක අර්ථ දිහා බලවත් දෙච්චා. අන්නේගේ සතිය ඉන්නේ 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 ගොරෝසු ගොරෝසු වතු අයින් කරනකොට සිව් වෙනවා. ඉතල සතිය හම්නස්කත ඥාන සම්මාදිත උදව් කරනවා. ඊගාට සමත සම්මාදිත උදව් කරනවා. ඊගාට විපස්සනා සම්මාදිත උදව් කරනවා. ඒතකොට තේරෙනවා මගේ සතිය ඉස්සර වගේ නෙවෙයි. මූල කර්මස්ථානේ තියෙන කොට සතිය තියෙනවා. ඊට පිටිගිය සතිය තියෙනවා. ඊයම මාරු කර සතිය තියෙනවා. මට ඕනේ නම් ඕනේ අඩකෙදී මගේ කය මට තියෙන බව මම දන්නවා වගේ. මට උෂ්ම මට තියෙනවා දන්නවා වගේ මේ විපස්සනාවේ ඉඳ පටන් ගන්නවා. බොහෝම කර්මන්නේ තත්ත්වෙ.
ඒක ඉස්සර තිබුණ ප්‍රශ්නයක් එක්ක ලොකු ප්‍රශ්නයක් නේ. මේ සතිය වඩනකොට නම් ඇත්තට පුංචි සද්දයක් ආවත්, තැසක් ආවත්, සද්ද වේදනාවක් ප්‍රශ්නයක් තමයි. මොකද සතිය වැඩි වෙන වැඩි වෙන එනකොට විපස්සනා මට්ටමේ මේක ප්‍රශ්න තියෙනවා. ඒක කොහොම වලකොඩේ සම්පතලා ආවිගෙන යන්න පටන් ගන්නවා. යන්න පටන් ගන්නකොට එක තැනකදී මේ සතිය මාර්ග සම්මාදිකය කියන එකට කොට පැහැදිලි. වෙන විදිහකට කියනවා නම් මේ ලෞකික ජීවිතයේ සැපත් කිරීමට බලාපොරොත්තු ඉෂ්ටි කිරීමට කොච්චර උදව් කරනවද සතියේ ඒ බලාපොරොත්තු ඉෂ්ටි කරමින්ම සතිය කුන්ති ඕක නෙවෙයි ලෝකෝත්තර ඥාන වලට අනේක කියලා සතිය වෙන වරණැගීමක් වෙන හැවෑරීමක් වෙන පොත්තක් කැලවි යාමක් සිද්ධ වෙනවා. ඉතින් මෙතනදී නෝගෝදේකට එහෙම වරින් වර වෙලා ඇදී හැබැයි ආයෙත් යමුලට යනවා. ආයතර එකේ ගලව ගලවා එනවා ආයත මුලට යනවා. එතකොට කොතනදීද මේ විපස්සනා වශයෙන් තියෙන සම්මාදිට්ඨිය නැත්නම් විපස්සනා වශයෙන් වැඩ කරන සතිය මාර්ග සතියක් වාටපත් වෙන්නේ කියලා අහුවොත් සත්‍ය ශෝධිපාක්ෂික ධර්මපත්‍යෙන් බලනකොට සම්මා සති බලය සති සම්පෝඥයක් වාටපත් වෙන කතාවක් පොතේ තියෙනවා. සම්පූර්ණ කිලක නිඥාඩය බෝධියකටයි අංග වෙලා තියෙනවා. අවබෝධයටයි යන්නේ. ඒක මේ හතර සතිපට්ඨාන නෙවෙයි. ඉන්ද්‍රිය සතිය නෙවෙයි. බල සතිය නෙවෙයි. උච්චංග සතිය. ඉතින් කියන වැදගත් ලක්ෂණය උච්චංග වලට යනකොට අනිත් උච්චංග හතරටම කලින් සති සම්පූර්ණයෙන් තමයි පටන් ගන්න. සම්බුද්ධයන්ගම් කෝ කසත මයා ධම්ම දක්කාතා භාවිතා බෞලී කතා අභිඥාය සම්බෝධාය කවි සංවර්ථති කියලා බුද්ධ ඥානසේ මහා කාශ්‍යප මහ රහතන් වහන්සේට මේ සති සම්බුද්ධයන්ගේ පිළිබඳ කතා කරා. ඔය කියනකොට මේ බුද්ධයන්ගේ හොඳට අතුවිති වීහිලා මල්පල ගැනීමෙන් මල් පිපිල තියෙන වෙලාව ඒක තමයි මේ ආශ්‍රවස්වාසී කයන පචනාවේ හටගන්න සතිය. අපි කොහොමද දැනගන්නේ මේ කයේ උෂ්ම දැනගන්න සතිය දැන් වොජ්ජංග මට්ටමටපත් වෙලාද කියලා තමයි දැනගන්නේ කොහොමද කියන එක අපි භවනා කරන කෙනාගේ වටිනාකමද නැත්නම් අපට අනුසුද්ධ කරන හාමුදුරුවෝගේ වටිනාකමද ගුරුවරයාගේ ප්‍රශ්නයක්ද ගෝලයාගේ ප්‍රශ්නයක්ද කියලා බලුවොත් දෙන්නගේම ප්‍රශ්න තමයි මම මේ උත්සාහ කරන්නේ භාවනා කරන කෙනෙක් කොහොමද දැනගන්නේ මගේ සතිය බලේ මට්ටම ඉක්මවලා දැන් බොජ්ජංග මට්ටමට ගිහිල්ලා තියෙනවද කියලා? තමන්ම ඒකේ මේරීමට එනකොට ඊට ඉස්සෙල්ලා තිබුණු සති බලයෙන් සති බොජ්ජංගය නැත්නම් බොජ්ජංග සතිය බල සතියට වැඩි වෙනස්කම මොකක්ද කියලා බලනකොට මම හිතනවා ඒක වටිනවයි කියලා. මේ මාර්ග සමාධිත්‍යයෙන්ද තේරුණා. මොකද බොජ්ජංග කියලා කියන්නේ බෝධියට අංග වෙලා. එන විදියකට කියනවා නම් භෞතික සම්පatti ලෞකික සම්පatti කියන එකේ ඉඳලා සත්‍ය ලෝකෝත්තර පැත්තට යනවා. ඉතින් මේක හරි වැදගත්. මුදුවේ භෞතික ඥාන ඇති අසුවිරු ඥාන ඇති ආයේ පේන බුද්ධ ඥානසේ කොච්චර සියුම්මද මේක පෙන්නලා තියෙනවා. උගෝදෙනි හිතන්නේ නෝ අපෝ අපිට ඉතර පාරිගණකමක් නැහැ අපිට තේරෙන්නේ නැහැ කියලා ඇත්තටම සමුදේ මනුෂ්‍යයන්ට දැනගන්න බැරි එකක් නෙවෙයි බුදුඥානසේ දේශනා කළ තියෙන්නේ. ඒකම තමයි විපස්සනා සම්මාදිට්ඨිය මාර්ග සම්මාදිට්ඨියක් වඩපත් වෙන තවත් හැවක් හැදෙන. තවත් පොත්තක් ගැලවෙනවා. ඒකෝර තව ඉතාම සිව් සත්‍යයක් මාර්ගෙ මම විතර කළ දෙන්න ගන්න සත්‍යයක් වෙනවා. අන්න ඒ දේ තේරුම් ගන්න පුළුවන්කමක් තියෙනවනම් මෙයා කමඨා ශුද්ධ කරනවා කියන වார்த்தාවෙන් අල්ලන්න පුළුවන්. දැන් ඇති බලය කියනකොට ඒක විස්තර කරන්නේ හිත පිට ගියා කියලා කලබල වෙන්නේ ආපහු අරමුණට හිත ගන්න එක තමයි යාගේ ප්‍රධාන කාර්යය. මේකෙන් කියන්න පුළුවන් යා මේ ඇති බලවත් වෙලා බලවත් බල ඇති බලයට ගිහිල්ලා තියෙන හිත පිට ගියාට කමන්නේ මට ආපහු ඉන්න බව දැනගන්න හුස්ම ගන්න බව දැනගන්න ආපහු එනල සතිය තියන්න පුළුවන් කියලා ඒක දන්නවනම් ඒක අභ්‍යාසයක්. ඇති බලය පිළිබඳව අනුග්‍රහය. නමුත් යම් වෙලාවක හිතන්ද
යෝගාවචර අමුදුවේ පරියන්කේ ඉඳලා නැගිටතර පස්සේ ඇයි පස්සේ වතුර ගේන්න යන්න ඕනේ, දර කඩන්න ඕනේ, ලිප පිළිමවල වන්න ඕනේ, নানা ප්‍රකාර රාජකාරී කරනකොට අර පරියන්කේ දිවිච්ච සතිය ගෙවෙන හැටි බලන්න ඉන්න පුළුවන්. ඒ දහසකුත් එකක් වැඩ කරනකොට තමන් උපයා ගන්නාලද සතිය අපි ගත්තොත් මේ දෝතර සිවුම් වැඩි ටිකක් ගත්තාම මේ ඇඟිලි අතරින් අර සිවුම් වල රූරබයිනවනේ. ඒක උඩ තමයි තේරෙන්නේ වැඩි දැන්. දෝතේ තියෙනවා කිව්වට බැහැිනවයි කියලා අන්‍ය වගේ තමයි දාගත්ත මේ සතිය. මේක ටික ගිරිගිරිය නැහැ. වැයිරිය නැහැ. ඡේදිය නැහැ බනෝට අක්කඳෝමයි කියලා ඉසాత බඳගෙන අනන්ද හිතෙනවනේ. අයියෝ මෙච්චර අමාරුයි හදාගත්ත සතිය. බලන්නකෝ අරයක් ඇස්සයි නිසා සතිය නැතුණා මෙන්න ඇස්සම ඉන්න සතිය නැතුණා මෙන්න ඇස්සෙක් ආව සතිය නැතුණා කියලා මම විශාල ලයිට්වත් තියෙනවද මේ සතිය නැති වෙන්නේ කියලා ඇස්සක් ඇස්සම ඇස්ස වෙනම දෙයක් ඉතිපෙන්නේ නැති වෙන සතිය දැකලා ඉතින් මේ මේ විදියට මම නැති කරගත්ත සතිය මම ඇති නැතුණා කියලා කියන්න පුළුවන් නම් උපමාවක් වශයෙන් දෙන්න තියෙන්නේ තමන්ගේම දරුවා මැරිලා තමන්ගේ අතේ මැරෙන දිහා අම්මා කෙනෙකුට බලන්න පුළුවන්. වදාගත්ත කුරුඳුගේ ලස්සන දරුවෙකියා අතේ මැරෙනවා. ඒක දිහා බලන්න පුළුවන්ද? ඇහෙ කුළු කුමාරයාට පුළුවන්ද? තමන්ගේම දරුවා වනේලා අර කොටක්. ඇහෙ කුළු කුමාරයාට පුළුවන්ද? ගහලේ ඇවිල්ලා ලොකු බණ්ඩේ අතින් ඇදලා ගන්නකොට අම්මේ කියනවිල්ලා සාරිය එල්ලෙනකොට නැතු බණ්ඩ ගිහිල්ලා කියනකොට අයියන් ටීවී එනවන්න මරණ සැටි මම පෙන්නන්න ඔය විදිහට අඬන එක තාත්තට හරිනේ අපේ තාත්තා ඇවිල්ලා ඈලේ පොර මේ දිශා කිව්වම මම මරණේ පෙන්නන්නම් කියලා දැන් මේ බෙල්ල ගහලා දාන්න හැටි මේ ඈලේ පොර කුමාරයා බලා ඉන්නවා වගේ මේ Taman තාම අවශ්‍යයි ඕනකම පඩලනද සතිය මේ ගෙවිනවා මේ නැති වෙන්නේ මොකක්කත් වෙන්නේ ආයෙත් ඕනෙක වඩන්න පුළුවන් හැබැයි මේ වඩන සතිය ගෙවෙන වෙලා අපි හරි ආසයි මේ නැති සතිය ඇති වෙන හැටි දකින්න අපි එකට පංචල් වලට යනවා සක්මන් කරනවා හරියන් කරනවා කමට ආතෝද කරන නානා ප්‍රකම වල සතිය ඇති වෙන හැම සතියක්ම නැති වෙනවා දෙකක් අඩු වෙනවා මාවත්තාම සතිය නැති වෙනවා මේ නැති වෙච්ච එක දිහා බලන්න පුළුවන් දෙකින් ප්‍රශ්න තමයි තියෙන්නේ තමන්ගේම දරුවා තමන්ගේ ඇතුලේ මැරිලා යනවා දකින්න පුළුවන් එහෙම නැත්නම් තමන් ආලෝ මැටි වගා තමන්ම පොල්ලක් අරගෙන ගහන කුඩු කුඩු එක පොළුකාරයාගේ සුමානික වැඩ අලංකාරයේ සුමානික වැඩ පොළුකාරයාගේ වරුව ඉන්නේ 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 යෝගී මේ මගේම ක්‍රියා නිසා මම වඩනද සතිය මගින්ම දුර වෙලා යන හැටි බලනකොට කියන එකට බොජ්ජංග සතිය. ඒක පොතේ සඳහන් කරලා තියෙන්නේ සති ධම් බොජ්ජංගම් පික්කමේ භාවේත විවේක නිසිතං විරාග නිසිතං නිරෝධ නිසිතං පටිසකාන් පස්සේ. විවේකීව වඩපන්. ඒක නැතිුණයි කියලා ආතතිගත වෙන්න එපා. විරාගීව වඩන්නේ ඒකට රාගේ නැති වුණකොට සතිය නැති වෙනකොට බලාගෙන නිරෝධ නිශ්චිතම නිචේවිලා නැති බව. ඒක වැරිලා නැති බව. අග්නි සංකාන පරිසි කවදනොත් මේකත් අතාරින්න වෙනවා. මෙච්චර බලනද සතියක් අතහරින්න වෙනවා. ඒක මහසිසාඩ ස්වාමීන් වහන්සේ දීලා තින්නේ සතියත් අයිති වෙන්නේ දුක්ඛ සත්‍යය. මෙච්චර කාලේ බලනද සතියත් අයිති වෙන්නේ දුක්ඛ සත්‍යයට ඒකත් අපිට යන්නේම් කියලා කියන්නේ. අන්තිම යන වෙලාවේදී මෙන්න මේ මේ ක්‍රියා නිසා ඉන්ද්‍රිය නැගෙනුන සත්‍ය කර. වතුර දහ කරලා කලිය විඳවනවා. එනතම් කවුරුනි කැසක් සත්‍ය කර. ඔන්න වැස්සක් ඔන්න සත්‍ය කර. ඔන්න මැස්සෙක් ඔන්න සත්‍ය කර. කීකමෙන් කුංචි දේවල් වලට මේ සත්‍ය කරේ නැති බලනකොට පහුපව් වෙනකොට කම්මලේ බල්ලට වගේ එහෙම ගැහුවා සත්‍ය කරේ නැති විලාවක් එනවනේ. ඉසරගේ කැසට මැස්සට කැරෙන සත්‍යක් නෙවෙයි. උඩට උඩට යනකොට කමලින් බලලා දෙන්නේ උඩ ගානක් නැහැ මොකද උදේ ඉඳලා හැන්ද වෙනකම් යකට ගන්නවා අනිත් වගේ අපි සතියේ ඉනවා දැනකට ඇදෙන්න පුතන් ගන්නවා නැති මොකටද අන්න ඒකට කියනවා සති සම්බොජ්ජංගේ ස
සතිය බෝධියංගයක් වෙලා මෙතෙන්ද එනකම් උදව් කරපු මේ සතිය එළ පවුනාට පස්සේ ඇලෙක්ටිව් ඉකරන වගේ සිංහල ගන්න ඇති. ඉතින් මේ කාටුවාචාර්ය මහන්සියලා දර්ශනයක් වශයෙන් පෙන්නනවා අපි හිතුවොත් එඩිසන් වණීමකට මම උදාහරණ ගන්න කැලණිගම. කැලණිගමේ මෙහා පැත්ත ගම්පා දිස්ත්‍රික්කය. කැලණිගමේ එහා පැත්ත සබරගම දිස්ත්‍රික්කය. ඉතින් අපි මේ අපි හිතමු ගම්පා දිස්ත්‍රික්කයේ මහා දුෂ්ටු රජ කෙනෙක් කුඩි දෙයකට මිනිස්සු මරනවා. ඉතින් රජුරවන්ට බයිනක් දීලා තිනවා මාව පිළිබඳව වැරදි අදහස් රජුරෝ රාජපුරුෂෝ එළවනවා මාව හොයනවා. මම දන්නවා දැන් අහුනොත් මිනිහ මරන. ඉතින් මම පණිපාගෙන දුවනවා. රාජපුරුෂෝ එන්නේ ආශිර්වාද. මම යනකොට මට පේනවා ගඟ. දැන් මෙහා පැත්තේ ඉන්නේ ධාර්මික රජ කෙනෙක්. ඒ රාජ්‍ය විදියට තක් යන්න බෑ ගඟේ දියේ. ගඟේ කිඹුලු. ගඟේ ශීත දිය ධාරාවල් කියේ. මට පීනන්නත් බෑ. ඉතින් මම දැන් පපා වෙන හැම මොහොතකම මේ රජුරන්ට අවු. එතකොට හිතන්න කිනෝ එහා පැත්තේ වැඩිච්ච ගහකින් ආපු ඇලක් එලීලා තියෙන වැදර. ඉතින් මෙයා කරන්නේ දුරගෙන ඇවිල්ලා අනේ බාවා කියලා වැලට පයි. පැනපු ගම අර වැල පැද්දිලා ගිහිල්ලා එයා ඉවුරට කිච්චුරට වැල අතෑගියේ නැත්තම් මොකද වෙන්නේ? ආවවෙල මේ උරට දැන් කොච්චර ආයෙත් අල්ල ගන්න ඕනද වැලේ එහාට කර කදින්ද අල්ල ගන්නවා වගේම එහා කෙළවෙදී අතාරින්න ඉගෙන ගන්න ඉපයි අතාරින්න නැත්නම් ආයෙ කුඩි පිටින්ම මේට ඉතින් අන්තිම කෙළවරට යනකොට මේ එහා පැත්තේ දෙනට උදව් කරපු වැල අතෑරීමේ දක්ෂකමක් තියෙන්න ඉපයි අනේ පාටිල අල්ල ගන්න ඕන කෙළවරට ගියාට පස්සේ තාමින්න වැටෙන්නේ තාමත් වතුරට හැබැයි ඒ කොටිය. අර එහා රාජ්‍යරුවන්ගේ කායදාන. අන්නේ එතනදී ඇයි කරන්න බැරි නම්. එතනදී තල්ලගෙන හිටියොත් මට ඒ කොටට යන්න වෙන උදව් කරපු සතිය නෙමෙයි ඒක. අයියෝ එහෙම කරන්නේ කොහොඳ නැහැ. මේ එළපම් වුණාට පස්සේ ඉනිමඟ විහිදන්නේ කොහොඳ නැහැ කියලා මේක අල්ලන්න පටන් අරගත්තොත් අපි ආපහු එන්න වගේ සතිය ගෙවි යෑම බලලා ඒක අත්හැර ගන්න පුළුවන් නම් ඒක මාර්ගංග සතියක් කියලා කියනවා. ඉතින් අද කාලේ තියෙන නවීන උදාහරණයක් වශයෙන් කියනවා නම් පොඩි උන්නම් දන්නවා ඇති මේ රිටි පැනීම කියලා එකක්. ඕල් වෝල්ට්. ඒ රිටක ආදාන මුදවට ගිහිල්ලා ඉහළටම ගියාට රිට විසි කරලා මෙහා පැත්තට පයි. ඉහළටම ගියාට පස්සේ රිට විසි කරන්න එපා. නැත්නම් රිට බැඳුනොත් එහෙම බාහිරකේ තරගින් අවලංගු වෙනවා. ඉහළටම යන්න උදව් කරපු විට ඉහළම මට්ටමේදී විසිකරනා වගේ එකක් මෙච්චර අපිට මේ මට්ටමට එන්න උගන්වපු සතිය අතහැරියක් කමරාට නොවේ අතහැරුණත් කනගාටු නොවේ මේක හැටියේ ආවේ ඇති වෙනව නැති වෙනව අන්නේ ඇති වෙච්ච වෙලාවක ඒක දිවෙන වෙලාවෙදී බලලා තාම විවේකීව ඉන්න පුළුවන් නම් විරාගීව ඉන්න පුළුවන් නම් නිරෝධයේ ධර්මයෙන් ඉන්න පුළුවන් නම් අතහරින්න වෙනවා කොරගෙනොත් අතහරින්න වෙනවා කියලා දැනගට ඉන්නවා නම් අපි මේ විදිහ ආශාවෙන් කරන වරදලද සතියක් භාවයට යනවා. ඒ කියන්නේ ස්ථිරහණියක් වෙන්නේ පස්සේ වෙලාවට ආය වඩන්න පුළුවන්. ඊවැළුවත් ඔච්චර තමයි. ආන්නේ විදිහට සද්ධාව, විරිය, සත් සමාධි, ප්‍රඥා කියන මේ ඉන්ද්‍රිය ධර්ම පිටාදාර කරන අපි ඉහළ මට්ටමට ගිහිල්ලා ඒකත් අතහරින එක තමයි සම්මාදිට්ඨිය කියන්නේ. ඒක නිවන දැනගන්න ගියන්න බෑ. ඒක මඟට යනකම් උපකරණයක් ආවුදයක් විතරයි. නිසා ඒ උපකරණ අවුද පාවිච්චි කරන්න ඕනේ. වැඩි වුණාට පස්සේ උපකරණ අවශ්‍ය තැන තිබ්බම මම ගියා. බුදුරජාණන් වහන්සේ අහුරකක බාමෙන් පෙන්නනවා. අර වගේ රාජපුරුෂෝ පිළිපැසෙන් එළවන්නේ එළවන මේ පැත්තෙන් අපි වැලකුත් පේන්නේ නැත්තම් අර පීනන්නත් බැරි නම් මෙයා කරන්න තියෙන්නේ කීප පොඩි ටිකක්. පරණ දිරච්ච පොඩි ටිකක් කරන වැල්පට වලින් ගැට ගන්න පොඩි පවුරක් හදාගන්න වෙනවා. ඒකට තියක්. ඒ පවුරෙත් ආදාරයෙන් අතුරුද්දි ගහමින් අපි යා කොටට ගියයි කියලා හිතමු.
ඊට පස්සේ දැන් ආපිරිසිං මහණිද ඒගොල්ලට ගිය පුරුෂයා මට මේ ඒගොල්ලට යන්න උදව් කළා වූ පවුර මේක කපිම දාන්න ඕනද කියලා කර කියන ගොඩක් යනවද එහෙම නැත්නම් පවුර දීපා කරලා නැත්නම් ඉවුර දාලා යනවද යන්නේ පවුර කුත්ති දින ඒගොල්ලට යනකම් විතර ආය කර කියන එක එකක් උදව්වක් දීයේ කියලා නැහැ අපි වෙලා තියෙන්නේ යාපතර ගිහිල්ලත් පවුර කරේ කියන ඉන්න අපි වෙන අනවිතිකාරයෝ කියන්නේ වැඩිම උනත් අතාරින්නක එතෙ ඒක කිනාක රහතිය පිළිකාවක් අර්බුදයක් කරදරයක් මේ කෘත්‍ය අමාරුණාට පස්සේ ඒක අතහැරෙනවා දැන් කුඩල්ලා ලැබිවට පැතුව හැලෙනවා ඌගේ හැටි ඔගේ හැටි කෘත්‍ය අමාරුණාට පස්සේ හැලෙනවා අයියෝ මයිලක තිබුණ සත්‍ය බුදුම්මෝ නැති වුණෝ කියලා ඉතත බඳින්න නංගනවා මෙන්න මේ සත්‍ය හැටි මෙහෙම තමයි කියලා සත්‍ය ධර්ම විචේ විදිය පිටි පාසද්දි සති උපේක්ෂා කියන මේ බොජ්ජංග හතම ඊට ඉතාමත් වැදගත් චෛතසික ඔක්කොම ගන්න මුදේදී විපර්යාන සඳහන් කරලා තියෙනවා ධම්මෝ විරෝධික වේ මහාතබ්බා පගේව අධම්මෝ මාණි බල මේ වඩන මේ තා වඩන ධර්මයක් බලට අතහරින්න වෙනව නම් අධර්මයේ යන කුමන කතාවද මේ වඩන ලද ධර්මයක් අතහරින්න වෙනව නම් අතහරින්න වෙනව අධර්මයේ යන කුමන කතාවද අනිත් වගේ මේ සත්‍ය දිහා මේ විදිහේ ඇති වෙනවා දක්වන ධාතුරක් සමුදේවි ධාතුරක් වැය වෙනකොට ක්ෂය වෙනකොට කනගාටුවක් කියන දෙක තමයි ලෞකික ගති ලෝකෝත්තර ගති කියන්නේ ඇති වෙනකොට සතුටක්වත් නැති වෙන කනගාටුවක්වත් නැහැ මේ සත්‍යයේ ඇතිවීම නැතිවීම පටිච්චසමුප්පාදයේ සත්‍ය ස්වභාවය. ඒ දෙක දිහාම බලලා මේක මට විචිලාවයක් මට වෙච්චි පාඩුවක් නෙමෙයි ධර්මතාවයක් කියලා. එන්න නැත්නම් පටිච්චසමුප්පන්න හේතුඵල ධර්මයෙන් හටගත්ත දෙයක් කියලා මේක දැකලා කලබල නොවි මේක වාර්තා කරන්න පුළුවන් තරමට යන්න පුළුවන් නම් ඒකලව නොසලෙන මනස කියනක එහෙම නැත්නම් අසුලෝගදරේ කම්පන වෙනවයි කියනක නැත්නම් බරපතල වචනයක් බුදුහාමර පාවිච්චි කරන අතම්මේතාව කියන සතියෙන් ආඩම්බර වෙන්නේ නැම සතිය නැති උනායි කියලා පශ්චාත්තාප වෙන්නේ නැහැ එයින් හටගත් මාන්නයක් මලඟ නැහැ තියනෝ කියන බව දන්නව නැතුව නැති බව දන්නව හරියට ආස්වාදයෙන් කියනෝ ආස්වාසේ දැන ගන්න ප්‍රසවාසයේ කියන ප්‍රසවාසයේ දැන ගන්න වගේ සතිය ඇති විලාග දන්නව නැති විලාග ගන්න. අන්නේ දෙකට සමසිත සමමිත දා ගන්න පුළුවන් නම් අපිට කියන අපේ මහිත මනුෂ්‍ය මට්ටම ඉක්මනට. ඒකට කියන අතිමානුෂික අදිමානුෂික මනසක්. එතන පේන මේ මිනිස්සු තමයි උපය ගන්න දේ කොච්චර අල්ල බදා ගන්නද? එක්ක භෞතික සම්පත් අල්ල බදා ගන්න. නැත්නම් ද්වාරවල අල්ල බදා ගන්න. එතන ඉගෙන ගන්න ධර්ම අල්ල බදා ගන්න. ලබපු PhD එක MSc එක BSc එක කියලා පාඩි බදා ගන්න. එහෙම නැත්නම් මේ සත්‍ය ආදි ධර්ම බදා ගන්න. ඒකට පුදුරනත් කියන්නේ සත්‍ව තත්ත්‍රාභිනන්දනි. මොනව හම්බුණාද? ඒක මගේ කරන බදා ගන්න තාකල් ඒක කොක්ක්ක් වෙනවා, ඒක ඇණයක් වෙනවා, ඒක පිළිකාවක් වෙනවා, ඒක ආගුදයක් ඒකට හැදෙන වෙලා වෙනකොට හැදෙන්න දෙන එක තමයි ලෞකික සතිය ලෝකෝත්තර මට්ටමට ගියා කියලා දැනගන්න. ජම්මල ගාතල හරිය ආසයි. අපි ජම්මල ගාතල ඉදරුවනේ. මුංජ කාලේ අපේ හැදිලා එනකොට මුන්දලෙන් බොහොම මෛත්‍රී හන්නකොට දීලා ලෙඩ වෙනකොට කරුණාවෙන් බලලා අපි කෙල්ලෙක් එක්ක යාළුවෙකුට මුදි තාක් ඉඳලා ගමන් නැයිද මොනව කරන්නද කියන කපේ කොල්ල ළමයි ඉතින් දැන් ඌ අර කිට් එක ඒකි ලොකු වෙලා ගිහලා ඉතින් අම්මා මුදි ආවෙ නේ අන්තිමට උපේක්ෂා වෙන්න වෙනවන්නේ මනාම් බයක් යන්නේ ඒ වගේ මේ සතිය දිහා බලලා කරුණාවෙන් වඩන්න මෛත්‍රියෙන් වඩන්න ඕනේ රැගෙනකොට අතපය ගලා ගන්න දෙනකොට කරුණාවෙන් හදන්න සතිය ඇවිල්ලා තෝ නැති වුණාට මට ඉන්න පුළුවන් කියලා මූලික කර්මස්ථානේ අමතක කරන වෙලාවක්. අනපාරේ අමතක කරන. එතකොට ඔන්න මුදිතායෙන් බලන්න දැන් සතියේ කර්මස්ථානේ වත් ඕන යන් වහනේ අන්තිර වනකොට ඔන්න ආයෙ මෙයා නැති වුණාට උපේක්ෂා වෙන්න වගේ. මේ සතර ධර්ම විහරණ වඩනවා වගේ මේ මනුස්ස ලෝකෙම ඉඳගෙන අපිට මනුස්සත්වයේ ඉක්මවන්න පුළුවන්.
අපි වඩනාලද මේ ಗುಣ ධර්ම අපෙන් හැල යනකොට අතහැරලා යනකොට ඒක දිහා බලාගෙන දැක්කේ නැහැ වගේ ඉන්න පුළුවන්. ඇහුනේ නැහැ වගේ ඉන්න පුළුවන්. දැනුනේ නැහැ වගේ ලියන්න පුළුවන්. දැනගන්න පුළුවන්. ඒක දිහා බොද්ධංග සතිය. බෝධියන් කියන පාඩමක් තියෙන සතිය. ඉතින් උඹ දෙනෙක් කියන්නේ බුදුමවකම. උඹ දෙනෙක් කියන්නේ ජඩගතිය. අපි නැති කරන්නේ නැහැ. නැති වෙන දිහා බලලා නොසරි බලපොන්. ඒක නැති වෙන්නේ. අපි කටවට එහෙම සතිය කියලා හිතන්නේ නැහැ. මේ සතිය කියන්නේ නිතිය සුඛ සුබ තත්යක් නේද? අනිත්‍ය දුක්ඛ අනත්තව. අනිගේ අනිත්‍ය භාවයක හිත දාන්නේ මම සම්මතතා ඥාන සම්මාදීදී සමත සම්මාදීදී විපස්සනා සම්මාදීදී දෙවි මාර්ග සම්මාදීදී ඥානවල තියෙනවා මෙච්චනි තාම ඇහිමුණි තියාගෙන හදුව මේ සතිය හැලෙන වෙලාවක් එනවා. වැය වෙන වෙලාවක් එනවා. ක්ෂය වෙන වෙලාවක් එනවා. නිරුද්ධ වෙන වෙලාවක් එනවා. ඔබට ඕනනම් අඩන්න පුළුවන්. විචිප්ත වෙන්න පුළුවන්. මොකක්ද ඇති වෙන්නේ? විචිප්ත නැතිල කවදාකවත් ලැබෙන්නේ නැහැ. මේක ධර්මතාවයක් කියලා තේරුම් ගන්න පුළුවන් නම් අපි කියන විපස්සනා සම්මාදිට්ඨිය මාර්ග සම්මාදිට්ඨිය පැත්තකට ගියයි. මේක මොන තාලෙම කවුරුත් කිව්වට පිළිගන්න. මොකද මේක ගඟ දිගේ ඉහළට යන පිළිවන ක්‍රමයක්. වඩාගත්ත වඩාගත්තදී මගේ කියන්නේ එක තමයි ගඟ ගලන ක්‍රම. අපි කියනවා අපි තන වඩා ගන්නලා දේ අතහැරෙනවා නම් අතහරින්න. ඒකද කියනවා අපට ගේපානං තොපේ එක වාරයක් නැපා තොපටේ පානම් එක වාරයක් අපා අපට තහස් වර්ගතව තොපෝ වේපා කතිරත් ඔච්චුන්නේ තොට ඇන්නොන තොප්පල මත මොකද ආද එක උහෙලට උගුණා ඉහෙලට යන ඉහෙල පලච්චය පායන පාඩ බටමත මොකද මම බලන්න ඉන්නවා අන්නේ දොඩ සත්‍ය නිකන් කී කරුකේ කරටපත් එහෙම නැත්නම් නැති උනට අඟන්න ගත්තොත් එනකොට සතු වෙන්න පටන් ගත්තොත් සත්‍ය අපිව යට කරගෙන යනවා ඒක නිසා ඒ සතිය අල්ලන්න ඕනේ යුද්ධදී කඩුවක් අතර ගත්ත සෙබලෙක් වගේ අමෝර ගන්න එපා ඒක හොඳට සුක නම් මේ වෙන්නේ අඩුව එහාට මෙහාට ඕන පැත්තකට අහලන්න පුළුවන් වෙන්න ඕනේ ඒකගේ මේ සතිය පාවිච්චි කරන්න ඕනේ මේ අමෝ අත් දෙකකින් අල්ලගෙන අමෝරගෙන ඉන්න පුළුවන් එකක් නේද යුද්ධ කරන්න සතිය වැඩ ගන්න නම් ඒක එහාට මෙහාට හරවන්න ඕනේ සරම්බු අඩි සරම්බරෙන් දන්නවා එහෙම නැත්නම් අතකොට දේ ස්වාමීන් වහන්සේ මතක් කරනවා දැලිපිය ගන්නකොට ඒ පැටිය දිගේ ඉහළට ගන්නවා අහකට ගන්න. ඉහළට ගන්නවා පහට. එතකොට අත කොච්චර නමන්න වෙනවද? ඉහළට යනකොට නමන්න නැමිලි අනිත් පැත්තට නමන්න පහට ගන්න. එහෙම මේ යහට මෙහාට ගන්නකොට කොච්චර සුඛ නම් මේ විදිහට දැලිපිය අල්ල ගන්නවා. ආන්නේ වගේ දෙලිය මම දැන් ආනපන්නේ මේ සත්‍යය මගේ කරගන්න එපා. ඒක උපදාන්න දලිපියක දලිපිය පතිය ගන්න කොට වගේ ඉතින් ඉතින්ද යනකොට හැබැයි කොයියෝ මුද ජනසේ ආනන්ද සප්පයි සූත්‍රය සඳහන් කර තියෙනවා දැන් නම් අඩු ගානේ අරණ්‍යගත වෙලා සුක්ඛ මූලගත වෙලා ශූන්‍යාගාරගත වෙයල්ලා ඒකට උඹ තම්බි කන්දගාට යනවා මිසක් කන්ද තම්බි ගාවට ගෙන්නේ ගියෙන් තන අනුතන තමයි කොක්කවදින තැන. ඒගොල්ලෝ හිතනවා මේ කන්ද තම්බි ගාවට ඉන්නේ. මෙතෙන් යනකම් හරි ගියා නම් හොඳම වැඩේ තමයි තම්බි කන්ද ගාවට. ඉතින් ඉඳලා ඉන්න මම ආනවා නිකන් භාවනා කරන ගමන්ට මහාන කරලා හිතෙන්නේ නැද්ද? නෑ ඒක අවදාපත් වෙන්නේ නැහැ. ඒගොල්ලෝ හිතනවා ලිලිලිටි ලිකල් සුනෝඩු මුටි දිබවගේ කුස්ලි පොදි හැලියට ලකී. පොදි හැලියට මුතුන් වඩි පොතේදී ධර්මයේ වැඩි සංඛ්‍යා වැඩි අපේ ගෙදෙට්ට අපිට විශේෂයෙන් සලකරයි වෙන්නේ. ඉතින් දැනලා තමයි ජීවන රටාව පාවා දෙන්න ඕනේ. ආජීවය හදා ගන්න ඕනේ. සී සම්මා වාචා සම්මා කම්මන්ත සම්මා ආජීවකින්දී හදා ගන්න ඕනේ. හදා ගන්නේ දැනගන්න ඕනේ මම දැන් තියෙන්නේ ඒක මාත්මත්වයට පත් වෙලා. මේ ජීවිත එක්ක ඉඳලා කරන්න බෑ. ඉගොල්ල නිතරම සංසාරයට අදින යාත්‍යා. විශේෂෙම නෑ. විශේෂෙම යාත්‍ය. විශේෂෙම ඇයි හොඳයි කියන රාජ්‍ය. ඉතින් ඒගොල්ලන්ට මොකටද තකා කියලා? ඇත්තටම නිකුල හැකියාව තියෙන්න ඕනේ. ඒක ඉතින් ඒයි.
ඒක මේ දැම්ම තටමන වල ළමයි හම් වෙන්නේ මොකද බබා ඉන්දිපায়ে තටමන නිකන් තටමන වල ළමයි හම් වෙන්නේ බබාත් ඇතුලේ කතා කරන්නේ එතකොට තමයි තටමන කියන්නේ අරිට මම නිකන් කරපු එකක් වගේ කරන්නේ මාම කරලා නැහැ ඒක මම කියවලා තියෙන්නේ ඉලාවට අම්ම තටමන්න ඕනේ ඒකට කියනෝනි ඉස්සර මේ ඉඳිලි ගිය ඇතුලේ ලංකඩට ගහලා ඉන්න කීන හොඳ ලස්සනම ඒකේ එල්ලිලා තටමන්න. ඔය දැන් වගේ ඉස්සරහට ගිහලා ඇඳ උඩ තියාගෙන කාපා නිල් පාට මෙදී දෙවොත් පාට මෙදී කතා කරන දේවල් තිබුණේ නැහැ ඉස්සර. වදනකොට ඉදිරි ගෙට ගිහලා අපි එල්ලිලා තටමොට හොක් ගාලා ඔකේ ගියේ නේ. මොච්චර තටමවත් හරියන්නේ නැහැ බබෙක් බණී නැත්තම්. ඉතින් අන්තිර රැකියේ මේ දැසල් තටමන මට ඇහෙනවා. බබා අම්බුවෙන්ද වගේ මොන පිස්සුද තුලින් බබත් ගැලවිලා එළියට ඇවිල්ලා ඉන්න ඕනේ කටලක් නැත්තම් තටමන හරියන්නේ ඒක එනකොට දැන ගැනීම සඳහා අපි මේ ඉන්නේ විලිරුදාවයි අර කිඹුලිගේ තියෙන වැලට කියන්නේ විලි වැල කියලා විලිරුදාවයි එන්නේ කියලා අනික රෝදාවල් වල දැනගත්ත බෑයි කියලා කියනවා පළවෙනි බබා ඉදාට නැත්තම් අයිති කියම්මයි වට වෙලා කියනවා ඔබට අමාරුව කවණන් කියපන් දුව කියලා පළවෙනි ප්‍රමාණයට දැනගන්න මාර්ගය. ඇත්තද මම දැන ඕගොල්ලෝ මම මේ කියන කතා දෙවෙනි එකට නම් ඉතින් දන්න. අපේ පොඩි එකකට බබා හම්බුනේ මේ අම්බෙන් දාසේ රත්සාවල කියලා තියෙන මොරිස් බස් එක ෆුට්බෝල්. ඉතින් ඔෆිසර් කියන පද දැනගත්ත බබා අම්බෙන් ඉන්නවා කියලා මම කව මොරිස් කියලා නම දාන්නේ. ඊට පටන් ගන්නකොට බබා බඩට ආවම හරියමයි. අන්තිම දවසේනොට ගාන දන්නේ නැහැ නිදිමුදාව ඇවිල්ලා තියෙන කියලා දන්නේ නැති මට මොකද වෙනවා මේ පළවෙනි භාගයේ නැත්නම් ඒ වගේ මේ සුවාන් මාර්ගින ආනිත යනකොට ලොකු වෙනසක් ඇති කරනවා මේ දැන් යන්නේ සතිය නිර්වාණය පැත්තට මාර්ගය පැත්තට බුද්ධංගය පැත්තට කියලා තේරෙනවා සකදාගාමි අනාගාමි වෙනකොට ඒක ඉච්ඡර දැනවල තේරෙන්නේ නැහැ මොකද එයා එකවරක් මේක අත්දැකලා තියෙනවා දැන් පළවෙනි මාර්ගය අනිත්‍යාත්ම බලවත් දෙයක් ලොකු ඉරසක් ඇති කරන සුළුයි. ඒකෙන් හැදෙන්නේ සංයෝජන ධර්ම තුනක් විතරයි. සක්කාය දිට්ඨි, විචිකිච්ඡා, සීලබ්බත පරාමාස. මේ සංයෝජන ධර්ම කරනකොට යාට තේරෙනවා මේ අපි රකින්න සීලෙන් කොච්චර පොඩ්ඩක භාවනා කරන කරන්නේ. මේ බොරුවට සීලයක්කට බැරි දිනු කරින් අපරෝ කියලා ඔක්කොම උදම් වෙන්නේ නැහැ. මේ අවශ්‍ය කරලා තියෙන්නේ තමන්ගේ ආත්ම විශ්වාසය විතරයි. ඒක මේ මවා පාන්දියක් නේද සීල ප්‍රතිය සහ සීල කින්නේ කොහොමද වෙන තේරෙන පටන් ගන්නවා එතකොට විචිකිච්ඡාව බුදු දන්වාදයේ කියන සැකේ ධර්මයේ කියන සැකේ සංඝයාය කියන සැකේ භාවනා කරන ධර්ම සංඝ මම ඉදිරියට යන්නේ පතර යන්නේ මයි වැඩි හරිද කියලා හැම වෙලාවෙම සැකයක් තියෙනවා ඒක නැතිද නෑ උවිත විතර කොහේ නැහැ උච්චරම තමයි කියේ තේරෙන පටන් ගන්න ඉතින් අහන්න යන්නේ සක්කාය දිට්ඨිය කියලා මේ මගී කියන්නේ හිතියට මේ ගේ නේවාසිකය මම නෙවෙයි වේදකය මම නෙවෙයි විදායකය මම නෙවෙයි ගිහිමියා මම නෙවෙයි මට තියෙන මේ ගේ සුද්ධ පවිත්‍ර කරගෙන වාසකුට්ටිය ආවේ වැඩි විතරයි ඇස්කී සුද්ධ කරන මාසක වාසකුට්ටි කියන්නේ සක්කිලි කියලා කියනවා අපිට මේ ගේ නඩත්තු කරන සක්කිලි වැඩි විතරක් ගේ අයිතිකාර නැහැ මම නෙවෙයි. ඒක විදීමක් මගේ නෙවෙයි. විදහාකයක් මම නෙවෙයි කියලා තේරෙනවා. එතකොට මේක නිකන් අරූප සුන්දරී ධර්මයකට යවන්නවක් බලපවන්න තියෙන මේ අයෝමී පුරුෂයා වෙන්නවක් නෙවෙයි. මේක නිකන් ඇත නැති කැරේ නිකන් ඇල්ගරිදම් එක්ක ආගිලි කියලා මේ කය ධර්මීය විචක්ක විනාක අනුකේ රාගිලනවන්න අනුගතව රණ්ඩු සතුල් කරන්න ඒකට යන්න. යන්නේ වෙනසදී මාර්ග ඥානෙට යනකොට ආද තේරෙනවා දැන් ළඟදී ඉහළට නැත්තම් සමාජයන පැත්තේ හරහට යන්නේ. ඒකත් අන්නේ කර තමන්ගේ විශ්වාසය විතරම. අය කවුරුත් ඇවිල්ලා ඌව උතා යම්පුතා හාම්තා කියන කවුරක්වත් නැහැ. ඒ තරම් ඒ කරලා මේ අනුගාමී සතිය නැති උනත්. එතනකොටේ අම්මා තාත්තා දුව ආදරු නෙවෙයි. සතිය නැති උනත් එකටවත් සැලෙන්නේ නැහැ යනවා නැතුනොත් එනවා. ආන්නේ විදිහට සද්ධා විදිය සති සමාධි ප්‍රඥා කියන මේ ඉන්ද්‍රිය ධර්ම උදව් කරපු ඉන්ද්‍රිය ධර්ම හැලුණත් ඒ ගැනම නොතකා
අතාරින්නෙත් නැතුව විකර් භාවනා කිරීමේ ශක්තියක් එන්නේ මේ භාවනාවේ මාර්ග ඥාන වලට යනකොට කියනවා බල විපස්සනාව කියලා. එතකොට ඒක නිකන් මේ පැටිකෝලයක් ඇදලා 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 අතහැරපු ගමන් ඒ ගල අනිත් බල කැවිච්චක් වගේ බල රේඛාව දිගින් යන්න පටන් ගන්නවා. ඒ වෙලාවේ තල්ලුවක් නැහැ. ඒ වෙලාවේ තයිසර කැටිකෝලිය ඇදලා අල්ලනකොට තමයි බලන්නේ. අතහැරීම පස්සේ ආයි දැන් සෙන්දා අහකරන්නේ දුන්නේ විහිදීගේ ඊතලයක් වගේ. ආයි නතර කරන්නේ. දුන්නේ ගිහිච්ච ඊතලෙ බලයේ තියෙන කයයි. මාර්ග ඥානෙට යනකොට මම කරන දෙයක් නෙවෙයි සිද්ධ වෙන්නේ. එතෙන් දැනගන්න දුන්න ගිය දුන්නේ ඇදලා එහෙට බල අතහරින එක වෙනවා. ඊට පස්සේ ඊතලය. ගිහිල්ලා එළියට වදීද නැද්ද කියන දන්නේ. ඊයම තමයි ඵල ඥානෙ පහළ වෙන්නේ. ඒ නිසා ඒ වෙලාව රිදී සියල්ලම පාලනය කරොයි. චිත්තක්ෂණයක් වෙන්න පුළුවන්. හැබැයි යෝගාචරයට බයක් ඉන්නේ. ධර්මයේ විනානන්ත පිටාච මාතා. මට තියෙන ධර්මයේ පමණමයි. අම්මෙත් තාත්තෙත් නෑ. මේක ධාර්මික දෙයක්. ධර්මානුකූල දෙයක්. ධර්මතාවයක් කියලා තේරුම් ගන්න. ඉතින්ද යන නම් අපිට උඩුව පාර්තනට බය හිතෙනවා. කොන්ද නැමෙන්නට බය හිතෙනවා. කුඩල්ලෙක් එන්න වගේ දැනෙන්නට බය හිතෙනවා. নানা ප්‍රකාර බය අරව වර ගන්නල වර ගන්නල වර ගන්නල කස කවල කස කවල කස කවල ඔක්කොම නැති වුණත් සතිය කඩා ගන්න එපා. සතිය නැති වුණත් කලබල වෙන්න එපා කියන දුන්න අතර. මෙතන ගැටපොලි අතර. එතන මෙගොඩින් ඉඳලා පයින්ව වැලට කියලාම දැක්කයි. යා කෙලවරට යනකොට අතර. මේක තරම් සාහිත්‍ය වශයෙන් රසවත් කිසිම චිත්තක්ෂණයක් අපේ නෑ. අපි හැම චිත්තක්ෂණයක්ම අපි හඳුරවන්නේ කියලා කක කරලා තියෙනවා. මේ චිත්තක්ෂණය හඳුරන්න බෑ. මේ දෙක කරපු දේවල් අනුව එහෙම දුන්නේ වීදී ගිය ඊතලක් වගේ යන්න පටන් ගන්නවා. ඒකකොට තමයි අපිට අපි දිහා පිට කෙනෙක් බලන්න වගේ මේ රූකලේ මේ මාර්ග ඥාන ඉතින් ඇයි බණවට පේනවා මේ manussත් ප්‍රතිලාභේ කියන්නේ ඔන්න පින ඇති කල්කියක් පින ඇති දෙයක්. ඉතින් මිනිස්සු සාමාන්‍ය තිරසංග සාමාන්‍ය දේ කරන මොනව කෙරුවත් එකකින්වත් බුදුහාමුදුර සතුටුයි. උදයන් සඳහන් කරන යුද්ධෙට ගිහිල්ලා 1000ක් මරණාට වැඩි 1000ක් ජය ගන්නවට වැඩි ඔබ ජය ගන්න. මොකද්ද ජය ගන්නවා කියන්නේ? ඔබ හම්බ කරපු සියල්ලම නැති වුණත් ඔබට මොකක්වත් දෙන්නේ නැහැ. manussකම 100%ක් අපිට විදෙන්නයි කියලා කවුරුත් දෙන්නයි කියලා කවදාකවත් මනුස්සකම දුකේ අනිත් වගේ කෙලසඳ බැරි මනුස්සකමක් අපි ළඟ තියෙනවා. මේ මිනිස්සු පොඩි වැඩක් කරයි කියලා මිනිස්සු බලින් ඉපා. ඒගොල්ල මේ ශිල්ප දක්වයි කියලා මහා ලොකෝ දෙහි දණ්ඩත් එපා. ඔය වැරදි මගිමුත් වෙන්න පුළුවන්. ඔය ශිල්පෙ මඩක් පුළුවන්. ඉවට වැඳ වැඳ ඉන්නේ පුදු ආහාරන්ට නිවහයක්. දෙවියන් සතුටුයි. මේ මිනිස්සුන්ගේ දිනේ පුංචි පුංචි ලක්ෂණ වලට අසීමිත වෙයි ස්තුති කරන්න ඉන්නොත් බුදුගුණයට නිඳාවක්. ඔබට පුළුවන්. බත් කරපන්. ඒක හැබැයි ආපසු නොයන. ඒ කියන්නේ දුන්නේ මිහිදී ගියේ ඊතලයක් වගේ ආපසු නොයන ගමන තමයි මාර්ග ඥාන කියලා කියන්නේ. ඊට පස්සේ මේ මිනිස්සුනේ ඒ පස්සේ ආගේ ඒ චක්තලම් පුංචි අර්ථකම් ඖෂධ ලක්ෂණ කර්ම ශක්ති නැසෙන්න බලන්න. මේ සර්වඥාන්සේ විතරමයි ලෝකෙ මේ ජීවත් වෙද්දීම තමතුළු මෙවැනි විපරිණාමයක්. මෙවැනි වෙනසක් කරන්න පුළුවන් කියන්නේ පොඳ බණ කියන එකම සාස්ෘණ වාස. අනිත් ඔක්කොම කියන්නේ මේ සියල්ල සිද්ධ වෙන්නේ මරණය පස්සේ. ඉතින් අපි කවුරු හරි මැරෙනකම් බලා ඉන්නවා නිවන් සප ලැබේවා කියලා පොඩ්ඩක්. එයිසම් ගුරුමෙ කියනවා ලංකාවේ ජීවන කම්කුන් තරම් ලාභයි එකයි වෙන්න ඕනේ මැරෙන්න විතරයි ඕක. මැරිච්ච ගමන් අසවල් පාදකම්කට නිවන්ත ලැබෙයි. ඉන්නකම් උපාදකමක් නැහැ. මැරිච්ච ගමන් අනිවාර්යයෙන්ම නිවන් දැකී වාග්ගරා. ඒ නිසා කවුද නිවන් දැක්කයි කියලා කියන්නේ මරණ කියන එක තමයි ලංකාවේ වාග්ගරා. ඌ මැරිලා. උඩ බෝඩ් එක ගන්න පුළුවන් නිවන් සැප ලැබේවා. ඉතින් ඔය රිද්දී තියෙද්දි හැම කෙනාම මට කියන ගම් ජීවන නිවන් සැප ලැබේවා. මම කියන්න එපා සාපයක් වයි නම් මරණ හසුනි කියන නිවන් කියවෙතේම අසලට යන සැලකුවා කියලා ඒ උන්නේ කියලා දෙයක්. මට කඩියට කිසිය නෑම දිත්තිටින් වෙච්ච මේ ස්වාමීන් වහන්සේ නිවන් සැපල දේවා කියලා කිව්වා. ඉතින් නිකන් අර මරණ දැන් නිම ගැව්වා වගේ
ශෝකහා ලාභයක්. මේ තරමටම සම්මාදිට්ඨිය සෞතු කරගෙන ගියේ. ඒ නිසායි අපිට මාර්ග සම්මාදිට්ඨිය යන්න බැරි. අපි හිතන එක තරෙන් පස්සේ. සර්වඥන්සේ මේකට දීපු නම නෛර්යානික බව. නිලව දීම කරන්න පුළුවන්. ඒක සෑයන තුරට අපි මිහිල තියෙනවා භාවනා කියන්නේ වගේ නොදැනෙන නොතීරණ දැනි කිතු කරනකොට බය වෙන්නේ නැතුව මේකට මම සූදානම් වෙන්න ඕනේ මට බුදුන්ගේ සරණයි ධර්මයයි සංඝයයි මම මේකට මුණ දෙනවා කියලා මේ ශ්‍රද්ධාව ඇති කරගන්න වැඩෙනවා නම් ඒ අනතුරුදායක තැනට නොදන්න තැනට යෑමදී අපේ තියෙන සූදානම් කරු යෑමදී අපේ තියෙන අප්‍රමාණ භාවය තමයි මේ මාර්ග ඥානිය වගේ විශේෂ ඥානය පාරින් උදව් කරන්නේ ඒ ඥානකින් තමයි අපි ගවත් දොරවටල්ලා මෙතනට ආවේ වෙන ඥානකින් තමයි අපි මේ මුංචි සප පාසුකමත් ජීවිතේ ගත කරන්නේ ඒ ඥානය නිසාම තමයි අපි මේ බණ අහන්නේ ඒක ඒකම භවනාදි මතින විවිධ නාඩර විවිධ කලකලොප්ප උකුළු මුකුළු තීවි සැලෙන්නට විදිහට නම් පුරුදු වුණොත් අපි මෙතෙක් කල කරගෙන ගිය විපස්සනා ඥාන මාර්ග ඥානයක් වඩපත් වෙන හැටි දවසින් දවස දවසින් දවස තේරෙන්න පටන් ගන්නවා. ඒ වෙලේ පස්ස ගහලා ආපස්සට ගියොත් ඉතින් ආපහු අපි මාර්ග ඥාන ගබා විපස්සනා ඥාන වලට වැටෙනවා. අත්වලන නොදී විපස්සනා ඥාන ඉඳගෙන මාර්ග ඥාන ඥානයේ හැමදාම අලුත් වෙනවා. කදාකවත් ඉඳපු නැති. ඒකට බුද්ධ ඥානයෙන් දීපු නම තමයි උබ්බේ අනනුසුතේසු ධම්මේසු පෙර නොඇසු නොවිරූ වර්ගී ධර්ම කතිය. අපි ඒකට බයයි. අපි තන්නේ නිවද තියෙන දන දැනක. අපි තන්නේ දිරිසන සියල්ල වත්තරන්. නෑ දිරිසන සියල්ල වත්තරන් නෙවෙයි. මාර්ග ඥානක යනවා නම් තමයි අලුත් දෙයකට යනවා තියෙන්නේ. නොඇසු දැනකට යනවා තියෙන්නේ. අන්නේම යනකොට බලන්න මට සත්‍තාව තියනවාද? මට මේක මූල දිවි ශක්තිය තියනවාද? මට මගේ අධ්‍යක්ෂණ උදව් කරගෙන අවි චිත්තක්ෂණය මේකට මට යන්න පුළුවන්ද කියලා බැලුවොත් මාර්ග ඥාන කෝපක සෞෂප්ත වෙයි මාර්ග ඥාන මොනවා වුණත් ප්‍රතිශක්ති වෙයි මාර්ග ඥාන මොනවා වුණත් තම මෙතෙක්ගේ ගමනට තමන්ගේම ඉතිහාසයට ගෞරව කිරීමක් වෙයි ඒක කිසි කෙනෙකුට කරලා දෙන්න බැහැ ඒ නිසා මේ කරගෙන ඉති වැඩ පුළු ගැන්නේ මල්පණ ගැන්නේ මුදුපත්ටි වෙන්න සිකප්පත්ත වෙන්න අන්නේ වගේ අමෝරතෙන් නොදැනෙන තැන් ඉනකොට පුළුවන් තරම් ශක්තියෙන් ඒකට මුහුණ දෙන්න පෞරුෂත්වයෙන් මුහුණ දෙන්න මේ ධර්ම දේශනාවත් හේතු වාසනා වේවා ප්‍රාර්ථනා වේ. දවසේ ධර්ම දේශනාව නතර කරනවා. ඉරු දිනාට කරන සිමුදා වේවා.